महाचार्य चरण जय सुबर महात्म्या දැන් අපි මුණ ගැහෙනවා මහාචාර්ය චරණ ජයසුබර මහත්තයෝ දැන් බූස්ටර් එකේ තත්ත්වය මොකද්ද අපේ මිනිස්සු මේ මේ මේක ගහගන්න හැම මැඩිකමක් එහෙම දක්වනවද ඔබතුමා කිව්වා වගේම ඇත්තටම අපේ අයට ගොඩක් මතක නැහැ මොන තරම් අමාරුවෙන්ද අපි මේ නැට් එක ගැහුවේ කියලා ඇත්තටම සභාපතිතුමා ගිය අවුරුද්දේ ජනවාරි 1 වෙනිදා ජනාධිපතිතුමා මුණ ගැහෙන්න ගියාම පුලත් අරගෙන එතුමා ඇහුවා ජනාධිපතිතුමා ये हवास से नोट आप ही दीला तीनों हाथरीस लक्ष्य हत्ता हद्दा हागेते उट में हम्म एक आप पिटिपासे में जनाधिपति तुमा इतिया इकेंग एक पियोर एम पियोर विस्तर होए नो पहले पहले तो कोल दी लहानो आ इन्नत्ति का आवद ज्ञाद गबड़ा आवट ज्ञाद बेदुआद मुकुद में तो इंटो पराकु बालन नेत्र की किए इकेंग एक तो ममही तन इतुमा युद्ध कराने तत्त्व में मतामा आप ही ඒ කාර්ණේට ඍජුව සම්බන්ධ වෙච්ච අය නෙමෙයි සභාපතිතුමා එතකොට අපි විශ්වවිද්‍යාලවල ඉගෙන ගන්න කාලේ නමුත් අපිට හිතාගත හැකි කොහොමද ඒ කාලෙත් එතුමා වැඩ කරන්නේ නැත්te කියලා මොකද මේක යුද්ධයක් හැටියට සලකලා තමයි මේ ඉන්නත් කරන වැඩ පිළිවෙල ජනාධිපතිතුමා කරේ කොටින්ම සමහර තැන්වල ඔබතුමාට මතක ඇති විපක්ෂයේ සමහර කට්ටියව දම්මලා මේ ඉන්නත් කරන මැදිස්ථානවල බොරුවට උද්ඝෝෂණ කෙරෙව්වා බොරු කලබ ගෑණි ඇති කෙරෙව්වා ඉතින් ඒ ගැන පවා එතුමා පෞද්ගලිකව හොයලා බැලුවා සමහරලාට බුද්ධි අංශ දාලා විස්තර හෙව්වා කවුද මේවා කරන්න කියලා. ඉතින් මුලින් කිව්වා එන්නත් ගේන්න බෑ කිව්වා. ඊට පස්සේ කිව්වා ගෙනවට මේක ගහගන්න බෑ කියලා කිව්වා. ඊට පස්සේ කිව්වා මේ ගෙනල්ලා තියෙන්නේ බාල එන්නත කියලා කිව්වා. ඊට පස්සේ කිව්වා දෙන්න ඕන ගානට වැඩියෙන් ගෙනල්ලා කියලා. ඊට පස්සේ ඔබතුමා කිව්වා මේ එන්නත් වලින් හොරකම් කරලා පැජරෝ අරගෙන මොනාද ඔය ජගුවර අරගෙන කිව්වා මිලියන ගණන් වල ගෙවල් මාලිගා අරගෙන කියලා මම නම් තාම හොයනවා. මම අභියෝගයක් කරා සභාපතිතුමා මේ ගත්ත තැනක් තියෙනවා නම් කවුරු හරි පෙන්නුවොත් මම පැවිෂේ තරකයටුලත ලියලා දෙනවා කියලා දැන් මාස 3ක් විතර ගත වුණා තාම නම් කවුරුත් ඉදිරිපත් වුණේ නැහැ ඒකට ඉතින් අර පාර්ලිමේන්තු වරප්‍රසාද භාවිත කරලා සමහරු මේ මඩ ගැහුව වැඩි කරේ හැබැයි අන්තිමට සභාපතිතුමා ගිය සතියේ අපි චීන සිනෝපාම් මෙන්නත් වලට අපේ රජය වැය කරපු මුදල් අපිට නැවත රීඉම්බර්ස් කරන්න ලබා දෙන්න පවා ආසියානු සංවර්ධන බැංකුව එකඟතාව පළ කර ඇමරිකානු ඩොලර් මිලියන 85ක් ලංකාවේ සල්ලි වලින් ගත්තොත් රුපියල් මිලියන 10000කට වැඩි ඒ අපේ ක්‍රියාවලිය එන්නත් කරන වැඩපිළිවෙලේ තියෙන සාර්ථකත්වය ඒව මිලදී ගැනීමේදී පාරදුෂභාවය නිසා තමයි එහෙම සිද්ධ කරේ ඉතින් ඒකින්ම පේනවා අපි කොතරම් සාර්ථක වෙලා තියෙනවද කියලා ඉතින් විශේෂයෙන් කියන්න ඕන සභාපතිතුමා අද යුරෝපේ ගත්තොත් ඇමරිකා එක්සත් ජනපදය කැනඩාව වගේ රටවල් ගත්තොත් විශේෂයෙන් උත්තර අර්ධගෝලයේ රටවල් වල ඔමික්‍රෝන් ප්‍රභේදය දරුණු ලෙස පැතිරිගෙන යනවා මේ කොවිඩ් වසංගතයේ පටන් ගත්තට පස්සේ ඉහළම රෝගීන් සංඛ්‍යාව රටවල් ගණනාවක වාර්තා වුණේ පහුගිය සතියේ වැඩිම මරණ සංඛ්‍යාව වාර්තා වීමෙන් පවතිනවා රටවල් ගණනාවක මරණ 500කට වැඩිය මේ වෙනකොට වාර්තා වීමෙන් පවතිනවා හැබැයි අපිට පුළුවන් වුණා මේ தත්ත්වයේ යම් විදිහකට පාලනය කරගන්න එවන් අවාසනාවන්ත தත්ත්වයක් ඇති කරගන්නේ නැතුව ඒකට ප්‍රධාන හේතුවක් වුණා සභාපතිතුමා තුන්වෙනි මාත්‍රාව බූස්ටර් එන්නත ලෝකේ අනිත් රටවල් ගැහුවේ දෙවෙනි මාත්‍රාව දීලා මාස 6කින් හැබැයි අපිත් අපිත් නිර්දේශ තිබුණේ එහෙම හැබැයි අපි ගත්ත රැඩිකල් තීරණයක් දෙවනි මාත්‍රාව දීලා මාස 3කින් මේක ගහන්න ඕන කියලා ජනාධිපතිතුමා ඒකට අපි කිව්වා උගල බය නැතුව ඒ වැඩේ කරගෙන යන්න ඉස්සරහට කියලා සමහරවිට ඔබතුමා දන්නෝ ඕනේ දෙයකට විරුද්ධ වෙන අය ඉන්නෝ පඬිතියෝ ඉන්නෝ එහෙම විරුද්ධවාදීන් සිටියත් අපි බය නැතුව ඒ තීරණය අරගෙන ක්‍රියාවට නැංගුවා ඒ වගේම පළවෙනි වෙනත මොන එකක් අනන් තිබුණත් පළවෙනි සහ දෙවෙනි වෙනත බූස්ටර් එන්නත හැටියට ෆයිසර් ගන්න අපි තීරණය කරා. ඒ ගත්ත තීරණය නිසා අපිට පුළුවන්කම ලැබුණා මේ අවුරුද්ද ඉවර වෙනකොට අපිට ලක්ෂ 40කට වැඩි බූස්ටර් එක දෙන්න. කියන්නේ සියලු ඉදිරිපෙළ සෞඛ්‍ය සේවකයෝ ආරක්ෂකාංශවල අය රැකියාවල නියැලෙන අය කර්මාන්ත ශාලාවල ඉන්න මේ සියලු දෙනාට මේ වෙනකොට බූස්ටර් එන්නත දීලා තිනවා. ඒක නිසා තමයි අද මේ රෝගය පැතිරෙන්නේ නැතුව පාලනය කරගන්න පුළුවන් වෙලා තියෙන්නේ. මරණ සංඛ්‍යාව අපිට දවසකට අවම තත්ත්වයකට පත් කරගන්න පුළුවන් වෙලා තියෙන්නේ. කොටින්ම ඒ මාස 3න් අපි බූස්ටර් එන්නත දෙන්න ගත්ත තීරණය නිසා තමයි මුළු රටකට අභේදානය දෙන්න පුළුවන්කම ලැබුණා. ඉතින් වැරදි තීරණ අඩුපාඩු වුණාම ඒව විවේචනය කරනවා. හැම කෙනෙක්ම ඒව ගැන කතා කරනවා, හෙඩ්ලයින් ගන්නවා. හැබැයි සභාපතිතුමා අපි බය නැතුව ගත්ත තීරණ නිසා
රට සෞඛ්‍යමය වශයෙන් ආරක්ෂා වීම පිළිබඳව ඔබතුමා කියනවා වගේ කතා කරනවා මදි ඇගීමට ලක් වෙනවා මදි මේ සියල්ල පිටිපස්සේ ජනාධිපතිතුමා හිටියා එතුමා එකින් එකට මේ ගැන හොයලා බැලුවා අගමැතිතුමා මේ සියල්ල සඳහා ආශිර්වාද කරා උදව් කරා ඒ වගේම තමයි අපි සෞඛ්‍යමතුතුමා කේලිය රබුක් කරන මැතුම් අපි සියලු දෙනා එක කණ්ඩායමක් හිටියට වැඩ කරලා තීන්දුව తీරන අරගෙන මේ තත්ත්වයට ගෙනා ඉතින් ඒ සභාපතිතුමා ඔබතුමාවත් අපිට ඇගීමක් කරන්න මේ අපිට බයින එකමනේ කරන්නේ හොඳයි මේ මහාචාර්ය චන්න ජයසුමන මැතිතුමනි දෙමළ පත්‍රයක මෙන්න මෙහෙම කතාවක් තියෙන පොඩ්ඩක් අහලා බලන්නකෝ තිනසර 28000 සුටලා පයනිකල් ඒප්‍රිලுக்குள் நாட்டுக்குள் வருவார்கள் என்று சிவில் விமான போக்குவரத்து அதிகார சபை நம்பிக்கை தெரிவித்திருக்கிறது அந்த செய்தி எழுதப்பட்டிருக்கிறது அது காலை கதிர் போத்பதே வார்த்தை வேணும் ஏப்ரல் வன விட 2022 ஏப்ரல் வன விட දවසකට ශ්‍රී ලංකාවට පැමිණෙන විදේශ සංචාරකයන්ගේ ප්‍රමාණය 28000 ඉක්මවයි කියලා තමයි සඳහන් වෙන්නේ. ඔව් දැන් මේ පත්‍රෙම සඳහන් වෙනවා මේ ඇමතුමනි මේ දැනට ඉන්නේ 15000යි දවසකට මේක 28000 දක්වා උඩහට යනවා මේ සංචාරක වෙන්නේ වෙන කාර්යයන් නිසා නෙවෙයි අපේ රටේ මේ රෝගය තුරල් වෙච්ච නිසා අපේ රටෙන් මේ රෝගය විනිර්මුක්ත වෙන්න වැඩ කරපු නිසා ඒ නිසා මං හිතන ලොකු සතුටක් ඇති අපේ මහාචාර්ය චන්න ජයසුමන මැතිතුමාට මේක ගැන මොකද කියන්නේ ඔබ හිතන්නේ ඔව් ඇත්තටම අපි දන්නවා මේ වෙලාවේ රටේ ආර්ථික ප්‍රශ්නයක් තියෙනවා විශේෂයෙන්ම ඩොලර් ලබා ගැනීමේ ප්‍රශ්නයක් තියෙනවා ඒකට ප්‍රධාන වශයෙන්ම හේතු වුණේ අපේ සංචාරක කර්මාන්තයේ බෙද වැටීම සිදු වුණා පහුගිය අවුරුදු දෙක ගත්තොත් එහෙම අපි අපේක්ෂිත ප්‍රමාණයෙන් 5%ක් අපේ සංචාරක අපේ රටට ගෙන්න ගන්න බැරි වුණා මේ ගෝලීය වසංගත තත්ත්වයේ හැමයි හැබැයි තව රටකට මිනිස්සෙක් වියදම් කරලා යනවනම් යන්නේ සංචාරයක් උදේ ට්‍රිප් එකක් යනවනම් ඒ රටේ ආරක්ෂාව තියෙනවනම් ඒ රටේට ගිහිල්ලා ලෙඩ හැදෙන්නේ නැහැ කියලා විශ්වාසයක් තියෙනවනම් තමයි එන්නේ දැන් ඒ විශ්වාසය අපි කවරු කරලා තියෙනවා ඒක නිසා තමයි පහුගිය මාසයේ ඇතුළත අපි ප්‍රශ්න රණතුංග කරවමුතුමාගේ මහන්සියෙන් මේ කණ්ඩායමේ මැදිහත් වීමත් නිසා අපිට 15000 වෙනකන් දැන් වැඩි කරගන්න පුළුවන් වෙලා තියෙනවා දවසකට ඉතින් මේ ප්‍රමාණය ක්‍රමානුකූලව වැඩි වෙයි මොකද මේ ලංකාවට ඇවිල්ලා ආපහු ගියා මේ සංචාරකයෝ කියනවා ලංකාව සුරක්ෂිතයි ඉරි අසනීපේ නැ ඕන තැනක යන්න පුළුවන් මිනිසු මුහුණු ආවරණ පළඳිනවා ඒ මිනිසුන්ගේ සහයෝගය හොඳයි හෝටලයකට යන්න පුළුවන් තැනකට යන්න පුළුවන් මේ රටේ නිදහසේ ගමන් කරන්න පුළුවන් කියන පණිවිඩය දුන්නට පස්සේ අපි හිතනවා මාස 3ක් විතර යනකොට මේ තත්ත්වේ සම්පූර්ණයෙන්ම අපිට වෙනස් කරගන්න පුළුවන් වෙයි ක්‍රමානුකූලව මේ අප්‍රේල් මාසය ඉතර වෙනකොට සංචාරක ඉහළ ප්‍රමාණයක් ඒ විශේෂයෙන්ම පහුගිය කාලේ ආවටත් වැඩිය අපේ සාමාන්‍ය තත්ත්වෙත් ඉක්මවල යන්න පුළුවන් වෙයි අපි පරිසරයෙන් වැඩ කරොත් මේ ඔමිට්‍රෝන් ප්‍රභේදයට අපි තවදුරටත් රට බැඳුත් එහෙම ඉතිරි බූස්ට් වෙන්නත් ටිකක් අපි දැක්ක පහුගිය සතිය ටිකක් අඩු වෙලා තියෙනවා උනන්දු මොකද අපේ කට්ටිය ටිකක් අසනීප වෙනකොට අඩු වෙනකොට මරණ සංඛ්‍යාව අඩු වෙනකොට මේක ගණන් ගන්නේ නැතුව ඉන්නවා ඉතින් එහෙම නෙමෙයි තව 140යි අපි අහන් තියෙන තව සෑහෙන පිරිසක් ඉන්නව ගන්න පුළුවන් අය බූස්ට් වෙන්න ඒ කට්ටියත් ඇවිල්ලා ඕ තමන්ට ළඟපාතේ තියෙන ඕනම එන්නත් කරන මධ්‍යස්ථානයකට ගිහිල්ලා තමන්ගේ පරණ ගහපු කාඩ් එක අරන් ගිහිල්ලා එන්නත් විද ගන්න පුළුවන් ඒ සහයෝගය අපිට දුන්නොත් අපි හිතනවා අප්‍රේල් මාසයේ වෙනකොට ඉහළ සංචාරක ප්‍රමාණයක් අපේ රටට පැමිණේවි ක්‍රමානුකූලව මේක වැඩි වෙයි එතකොට අපේ රටේ ඩොලර සහ විදේශ මේ මුදල් වල තියෙන හිඟපාඩු අපිට ලැබෙනවා එතකොට ආර්ථිකයේ ක්‍රමානුකූලව අපිට උළුස ගන්න පුළුවන් වෙයි මේක తాවකාලික ප්‍රශ්නයක් තියෙන ප්‍රශ්නයක් තියෙනවා ඒක ඇත්ත අමාරු තැනක ඉන්නේ ඉතින් මේකෙන් අපිට උළුස ගන්න මාර්ගෙත් අපි දැන් ඉවර කරලා දීලා තියෙනවා විශේෂයෙන්ම අපේ සංචාර කර්මාන්තය අපි කොට දාගත්තොත් මම හිතන සභාපතිතුමා අපේ රටේ තියෙන අනිත් ප්‍රශ්න ටිකත් මාස කිහිපයක් ඇතුළත ක්‍රමානුකූලව අපිට ඒකෙන් ගොඩ එන්න පුළුවන්කම ලැබෙයි ඉතින් අපිට සතුටක් තියෙනවා ජනාධිපතිතුමා ඔබතුමාලා අපේ රටේ මිනිස්සු අපිට දීපු පවරපු වගකීම අපි අපේ අපේ දැනුමෙන් බුද්ධියෙන් අපි ඉගෙනගත්ත දේ මේ රටේ නිදහස් අධ්‍යාපනයේ ගත් ප්‍රයෝජනේ අපි පෙරලා මේ රටේ මිනිසුන්ට දීලා තියෙනවා අපි සැලසුම් කරා මේ එන්නක් ගේන්න ඒවා ගහන්න ඒවා බෙදා හරින්න ඒ වගේ මේවා අතුරුඵල අවම කරගන්න අවශ්‍ය ප්‍රියාමාර්ගය දුව ඒ සිරින්ජර් ටිකද පුළුන් කෑල්ල ඉඳන් අපි සැලසුම් කරලා කල් වේලා ඇතුව ගෙනල්ලා තියාගත්තා එන්නක් ටික ගෙනල්ලා ගබඩා කරගත්තා ඉතින් ඒ දීපු වගකීම අපි හිතනවා අපි සිද්ධ කරා ඉතින් අපි අහිංසක සතුටක් ලැබුණා අපි කට වෙනුවෙන් අපි යමක් කරා කියලා මේ අසිරුවම සබවත්තුමා ඔව් දැන් මේ ගරු ඇමතුමනි රන් කෙන්ඩියෙන් පැන්වත් කළා තුම් පාරක් සම්මා සම්බුද්ධ සසුනට පූජා කරපු රටක් මේක මේ රටට කවදාකවත් වරදින්නේ නැහැ ගරු ඇමතුමනි බොහොම ස්තුතියි ඔබතුමා කතා කරාට ජාතික ගුවන් විදුලියෙන් අපි ඔබතුමාට පින් දෙනවා මේ අලුත් අවුරුද්දේ මේ කරපු සත්කාරයට පහු ගිය කාලය තුළ බොහොම ස්තුතියි ගරු රාජ්‍ය ඇමතුමනි